අයිබෝන් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ දවස ගානේ Bitcoin claim කරගන්න පුළුවන් අලුත් site එකක් ගැන. ඉතින් මේ site එක ගැන කතා කරොත් අපිට දවස ගානේ rolling කරලා තමයි මේ site එකෙන් Bitcoin එකතු කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අද වෙද්දි Bitcoin එකක අගේ 134ට වඩා ඉක්මවා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා Bitcoin එකතු කරලා තියාගන්න එක ගොඩක්ම වැදගත් වෙනවා. එහෙනම් අපි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ site එක කියලා. ඉතින් මම පහල description එකේ දාලා තියෙන link එකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට site එකට එන්න පුළුවන්. ඇවිල්ලා මුලින්ම ඔයා මේක sign up වෙන්න ඕන. ඔයාලට තියෙන මේ දකුණු පැත්තේ උඩ කොනේ තියෙන මෙන්න මේ ඉරිකෑ Touch කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ sign up කියන බටන් එක touch කරගන්න. ඒකට ආවට පස්සේ ඔයාලට මෙන්න මගේ form එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ නෝගේ email address එක ඇතුළත් කරන එක. ඉතින් ඔයා මේකට email එකක් ලබා දෙනකොට ඔයාගේ coinbase account එක හදපු email එක ලබා දෙනවා නම් වැඩිය හොඳයි. ඒ වගේම ඔයාලට තාමත් coinbase account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ video එක බලලා coinbase account එකක් ඉවරදීව හදාගන්න මුලින්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනට ඔයා කැමති password එකක් ලබා දෙන්න. ඊට පස්සේ නැවතත් මෙන්න මෙතනට ඒ password එකම ලබා දෙන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනට මේ tick එක දාලා sign up කියන බටන් එක touch කරගන්න. ඉතින් ඔයා දරාවට පස්සේ වට මෙන්න මේකේ තමයි සයිට් එකේ මේන් ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ සයිට් එකේ අපිට සයින් අප් වෙද්දිම සතෝසි 1000ක ප්‍රමාණයක් එකතු වෙනවා. ඉතින් ඔයාලට ඒක මෙන්න මෙතන බලා ගන්න පුළුවන් Bitcoin සතෝසි 1000ක ප්‍රමාණයක් මෙතන එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන ඔයා මේක රෙජිස්ටර් වෙද්දි ලබා දීපු ඊමේල් එකට මෙන්න මේ විදිහට යන එක. ඔයා ඒ විදිහට ඊමේල් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට ඊමේල් එකක් යාලේවල තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ ලින්ක් එක ටච් කරලා ඔයාගේ account එක මුලින්ම වෙරිෆයි කරගෙන ඉන්න මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එක මෙන්න මේ විදිහට වෙරිෆයි වෙනවා. ඉතින් ආයිමත් ඔයා මෙන්න මේ විදිහට site එකට එන දැන්. හරි ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි සයිට් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේ සයිට් එකේ වැඩ කරන්නේ කියලා. ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් රෝල් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ රෝල් කියන ලම්පාට බටන් එක ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් අපිට Bitcoin ප්‍රමාණයක් එකතු වෙනවා. ඉතින් Bitcoin සතෝසි 100ත් 0.7 අතර ප්‍රමාණයක් තමයි හැමදාම මේක එකතු කරගන්න හැකියාව තියෙන්නේ. ඔයා දකින්න ඇති මට මෙතන Bitcoin සතෝසි 100ක ප්‍රමාණයක් එකතු වුණා. මට පුළුවන් මේ continue කියන බටන් එක ටච් කරලා අන්න ඒ Bitcoin සතෝසි ප්‍රමාණය එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පහලින් බලා ගන්න පුළුවන් ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මට නැවතත් මේකෙන් රෝල් කරලා Bitcoin ලබා ගන්න හැකියාව තියෙන්නේ දවසක් ගියාට පස්සේ. ඉතින් අපිට දවසකට සැරයක් තමයි මේ විදිහට රෝල් කරලා මෙතනින් Bitcoin එකතු කරගන්න හැකියාව තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ බටන් එක ටච් කරගන්නවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ෆ්‍රී රෝල් කියලා එකක් තියෙනවා උඩින්ම. ඉතින් ඒකේ තියෙන්නේ මම දැන් ඔයාලට රෝල් කරලා පෙන්නපු ස්පින් එක. ඊට පස්සේ මේ රෝලර් කියලා එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ රෝල් එක නම් දවසට එකක් නෙමෙයි ලැබෙන්නේ. අපිට කීපයක් ලබා ගන්න පුළුවන්. නමුත් මේ රෝල් එක අපි ස්පින් කරනකොට මෙයාලා අපෙන් Bitcoin ප්‍රමාණයක් ලබා ගන්නවා. ඉතින් ඔයා කැමති නම් විතරක් පුළුවන් අන්න ඒ විදිහට මේක ට්‍රෝල් කරන්න. නමුත් ඔයාගේ Bitcoin සතෝසි ප්‍රමාණයක් මේකට වැය වෙනවා. ඉතින් ඔයා මේ සයිට් එකට ඩිපොසිට් එකක් කරලා ඔයාට හැකියාව තියෙනවා මේකෙන් රෝල්ස් කරන්න දිගටම. ඉතින් මේක ලෙජිට් සයිට් එකක් සල්ලි ගෙවන නිසා ඔයාට මේ සයිට් එකට ඩිපොසිට් කරන්න උනත් හැකියාව තියෙනවා. මම දැන් පෙන්නන්නම් කොහොමද මේ සයිට් එකට අපි ඩිපොසිට් කරන්න කියලා. ඔයාට පුළුවන් මෙතන තියෙනවා මේ ඩිපොසිට් කියලා icon එක. ඉතින් මේ සයිට් එකෙන් අවම කොච්චර ප්‍රමාණයක් අපි ඩිපොසිට් කරන්න ඕනද කියලා මේ ගාන සඳහන් කරලා තියෙනවා මෙතන. ඉතින් ඔයාට පුළුවන් ඔයා ඩිපොසිට් කරන ගාන මෙන්න මෙතෙන්ට සඳහන් කරලා ඊළඟට ඔයාගේ Bitcoin වලට ඇඩ්‍රස් එක ලබා දීලා අන්නේ හරහා මේකට ඩිපොසිට් එකක් කරන්න. ඉතින් විශ්වාසන්ත සයිට් එකක් නිසා ඩිපොසිට් කරාට ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා කැමති නම් විතරක් ඔයාලට පුළුවන් මේ සයිට් එකට ඩිපොසිට් කරලා ටිකක් වැඩි Bitcoin ප්‍රමාණයක් එකතු කරගන්න. ඊට පස්සේ අපි බලමු මේ affiliate කියන icon එකට ගිහිල්ලා. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් පුළුවන් ඔයාගේ මෙන්න මේ referral link එක share කරලා ඔයාගේ යාළුවෝ මේ සයිට් එකට register කරවලා ඒකෙන් ටිකක් ලොකු income එකක් ලබා ගන්න. ඉතින් ඔයාලට ඒකිනුත් මේකෙන් Bitcoin එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි දැන් බලමු මේ සයිට් එකෙන් කොහොමද අපි withdrawal ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ withdrawal balance කියන icon එක touch කරගන්න. ඉතින් ඔයාලට මේක withdrawal එකක් දාන්න නම් Bitcoin 0.03 ක ප්‍රමාණයක් තියෙන්න ඕන. ඒ කියන්නේ සතෝසි 30000ක ප්‍රමාණයක් තියෙන්න ඕන. ඔයාලට මේකෙන් withdrawal එකක් දාන්න නම් ඉතින් ඔයාගේ main balance එක සතෝසි 30000ට වඩා වැඩි වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනට ඔයාගේ withdrawal amount එක සඳහන් කරලා ඊට පස්සේ ඔයාගේ Bitcoin wallet address එක මෙන්න මෙතනට ලබා දෙන්න. ලබා දීලා මෙන්න මේ next කියන button එක touch කරලා ඔයාට හැකියාව තියෙනවා මේකෙන් withdrawal එකක් සාර්ථකව ලබා ගන්න. ඒ වගේම මේ site එකේ මෙයාලා සඳහන් කරලා තියෙනවා ඒ withdrawal වලට කිසිම fee එකක් අය කරන්නේ නැහැ කියලා. ඉතින් ඔයා මේ site එකෙන් දාන withdrawal එක පැය 24ක් ඇතුළත ඔයාගේ coinbase account එකට ලබා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් හැමෝටම කියන මේ site එකේ වැඩ කරන්න පටන් ගන්න. මොකද Bitcoin එකතු කරලා තියාගන්න එක ගොඩක්ම වටින නිසා. ඉතින් ඉස්සරහටත් මම මේ වගේ site ගැන දිගටම videos අරගෙන එනවා. ඔයාට කරන්න තියෙන මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න විතරයි. එතකොට ඔයාට මේ අලුත් application site ගැන update දැනගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් site එක ගැන මොකක්ද ප්‍රශ්නයක් આવුත් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ඒ වගේම video එක හොඳ නම් video එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි තවත් video එකකින් ඉක්මනට හම් වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.